ජනප්‍රිය ගායිකාවක් වන උමාරියා ඊයේ, ඒ කියන්නේ 21 වෙනිදා විවාහ වුණා. ඒ කොළඹ ශ්‍රැංගිලා හෝටලයේදී. ජනප්‍රිය කලාතරු රැසක් උමාරියාගේ ආරාධනාවෙන් ඇගේ විවාහ උත්සවයට සහභාගී වී තිබුණා. උමාරියාගේ අතගත්ත සහකරු වුණේ දිමිත්‍රි. දිමිත්‍රි සංගීතය පිළිබඳ මහාචාර්යවරයෙක්. උමාරියා හා දිමිත්‍රිගේ විවාහ උත්සවය ඊයේ ශ්‍රැංගිලා හෝටලයේදී පැවැත්වුණත් ඔවුන් දෙදෙන විවාහ ගිවිසගත්තේ මීට මාස දෙකකට කලින්. ඒ ප්‍රංශයේදී උමාරියා හා දිමිත්‍රිට මිරාත් සපේ උණුසුම් සුබ පැතුම්.